ආයුබෝවන් කියලා ඔයාලා හැමෝම අපේ YouTube channel එකට පිළිගන්නවා. ඔයා මේ වීඩියෝ එක බලන්න යන්න කලින් තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහත තිබෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මොනිෂි කියාරා දක්ෂ හිතක් ඇති ලස්සන ගංගාවක් වන් යුවතිය. හසදි ආයුෂි උතුම් නුවණින් යුතු දීර්ඝායුෂ විඳින්නිය. සිතුනි කොවීරා නුවණැති සිතුවිලි වලින් යුතු ධෛර්ය සම්පන්න කාන්තාව. චෛත්‍රි එලීනා ආදරණීය හැඟුම් ඇති තැනැත්තිය. කුලිනි චනුල්යා සඳක් වැනි අහිංසක තැනැත්තිය. දිනලි බිනායා භූමියට ආලෝකයක් බඳු දිදුලන තැනැත්තිය. නුෂේලි පැහැස්යා කිසිවකින් නොසැලෙන පැහැපත් බවින් යුතු තැනැත්තිය. ආන්යා ඔනාලි දක්ෂ කරුණාවන්ත තැනැත්තිය. කියාරා ජනෙලි දෙවියන්ගේ තෑග්ග වන් ගෞරවාන්විත යුවතිය. ටියානා තෂෙලි සතුට සදන උල්පතක් බඳු කුමාරිකාව. යෙනුජි එකේෂා යහපත් නුවණින් උපන් තැනැත්තිය. අයුලි චයානා සඳක් වන් දීර්ඝායුෂ විඳින්නිය. මියුකි නුයාරා ලස්සන නුවණ ඇත්තිය. අරුෂි ඔහන්සා හිරුගේ පළමු කිරණ වන් උසස් වූ උත්තමාවිය. ටස්ලි ජයේනා ගුණවත් ශක්තිමත් තැනැත්තිය. තිවේකා දින්සරි තුන් ආකාරයෙන් විශාල ජයග්‍රහණ ඇති බැබළෙන ගමනක් සහිත තැනැත්තිය. සිහෙලි යුසන්සා සිව් හෙළයට සාමය රැගෙන ආ යුවතිය. මෙතුවි දුල්නේයා මෛත්‍රිය පතුරවන දිදුලන තැනැත්තිය. හිතාරා මෙත්සුවි බැබළෙන හිතක් ඇති මෙත් සුව විඳින්නිය. එනීෂා මිතාශ්මී සතුටින් යුතු මිත්‍රශීලී තැනැත්තිය. අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තව කෙනෙකුට බලන්න වීඩියෝ එක ෂෙයා කරගෙන යන්න කියලත් මතක් කිරීමක් කරනවා..